අපි දැන් බලමු කිසිම හැෂ්ටැග් එකක් නැතුව ඔයාට මේ එන පණිවිඩය මොකද්ද කියලා. ඉතින් විශ්වයෙන් ඔයාට මෙන්න මේ එන පණිවිඩය අපි දැන් බලමු. ඉතින් මේ යෂ්ටි දෙක සහිත කාඩ් පතෙන් ඔයාට දර්ශනය වෙන්නේ බොහෝ විට ඔයාට සාර්ථක සහ හොඳ සමෘද්ධිමත් හවුල් සබඳතාවයක් කියලා තමයි පෙන්නුම් කරන්නේ. ඉතින් ඒ වගේම මේ මානසික හවුල මුල් කරගනිමින් සියලු ව්‍යාපෘතීන් මේ මානසික හවුල මුල් කරගෙන සියලු ව්‍යාපෘතීන් අරමුණු සහ කාර්යයන් පැහැදිලිද? සියලු ව්‍යාපෘතීන් අරමුණු සහ කාර්යයන් වඩා උසස් තත්ත්වයට පත්වෙමින් සාර්ථකත්වය කරා නායකත්වය ඔන්න සපයනු ලැබේ. සපයනවා කියලා කියනවා. ඒ වගේම ඔයාගේ අපේක්ෂාවන් සහ ඉදිරි දැක්ම පිළිබඳව වඩා ධනාත්මකව සිතන්න කියන දේ ඔන්න විශ්ව මාතාව ඔයාට පණිවිඩයක් ඔස්සේ ගෙනෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මාව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා එකක් දෙන්න මේ වීඩියෝ එක. Thank you.